නොතර ජයග්‍රහණයක් හෝ එවන් වූ ධනයක් ලැබීමේ භාග්‍යයක් ඔබටත් ඇත්දැයි අත්ලෙන් දැනගන්නේ කෙසේදැයි විමසා බලමු. මෙතනදී ධනයක් ලැබීම ඇත්දැයි දැනගැනීමට මුලින්ම දෛව රේඛාව පරීක්ෂා කළ යුතුය. මෙම දෛව රේඛාව කැඩීම් කැපීම් වලින් තොරව මෙලෙස පැහැදිලිව පිහිටා ඇත්නම් ඔබට ධනය ලැබීමේ වාසනාවක් ඇති බව පෙන්නුම් කෙරෙනු ඇත. ඉන් අනතුරුව තම ජීවිතය තුළදී අන් අය අතර පිළිගැනීමක් ජනප්‍රියත්වයක් හෝ පුද්ගලයාගේ දීප්තිමත් භාවයක් ඇත්දැයි තීරණය කිරීමට රවි රේඛාව බැලිය යුතුය. රවි රේඛාවද අවලකුණු වලින් තොරව මෙසේ පැහැදිලිව පිහිටා ඇත්නම් ඔබ ඉතා වාසනාවන්ත අයෙකු වන අතර ඔබගේ ජීවිත කාලය තුළදී ලොතරැයි වාසනාවක් හෝ එවන් වූ මුදලක් ලැබීමේ භාග්‍යයක් ඔබ සොයා එනු නොඅනුමානයි..